හලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් අද කතා කරන්න යන්නේ මේ OpenEX කියන exchange එක ගැන. ඉතින් මේක තාම launch වෙලා නැහැ. මේකෙන් අපිට airdrop එකක් ලබා දෙනවා. ඉතින් ඒක අපිට පුළුවන් claim කරගන්න දැම්ම ඉඳන්ම. ඉතින් මේක ගැන වීඩියෝ එකක් තමයි අද ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් අපේ Telegram channel තියෙනවා. ඒ වගේම FB page එක තියෙනවා. ඒ වගේම අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම විශේෂයෙන් Telegram channel වලට join වෙලා ඉන්න. ඒ වගේ link YouTube channel එකේ about වල ගිහින් බලන්න ඔයාලට ඒකෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. මේ එකේ තමයි Telegram channel එකේ තමයි විශේෂයෙන් update ආපු සෙනින් දාන්නේ. හරි. එතකොට අපි දැන් කෙලින්ම වීඩියෝ එකට යමු. ඉතින් මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ official website එක ඔයාලට බලා ගන්න පුළුවන්. OpenEX මේක Binance වගේම exchange එකක්. හැබැයි Binance SEC එකක් නේ. මේක DEX එකක්. DEX එකක් කියන්නේ decentralized exchange එකක්. Binance එක කියන්නේ centralized exchange එකක්. ඉතින් මෙන්න මේකේ තාම launch වෙලා නැහැ. අපිට trade කරන්න ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේ විදියට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. තාම මේ විදියට testnet එකවත් තාම දීලා නැහැ. coming soon තියෙන්නේ. ඉතින් අපිට හැබැයි මේකේ මෙයාලගේ coin එක mine කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන CrowDAO එකත් එක්කත් මේකේ partnership එකක් තියෙනවා. ඒ කියන්නේ co-mining app එක තියෙන්නේ Satoshi app එක. අන්නේ app එකත් එක්කත් මේකේ සම්බන්ධයක් තියෙනවා. ඉතින් ඒ app එකෙන් තමයි අපිට මේක claim කරගන්න තියෙන්නේ, mining කරගන්න තියෙන්නේ මේ මෙයාලගේ token එක. හරි. අපි දැන් ගිහින් බලමු කොහොමද හරියට ඒක කරගන්න කියලා. හරි. ඔයාලා මේක කරන්න නම් මේ Satoshi app එකේ මේක register වෙන්න ඕන ඔයාලා. ඉතින් register වෙලා මේක වැඩ කරන්න ඕන. ඉතින් මේකෙන් තමයි ඔයාලට mine කරගන්න තියෙන්නේ. එතකොට මම ගිහිල්ලා පෙන්නන්නම් මගේ account එකට. මෙතනට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේ coin එක ඔයාලට mining කරගන්න පුළුවන්. ඒ වගේම Satoshi app එකෙන්ම ලබා දෙන මේ දෙවෙනි පාට ලබා දෙන මේ coin එකත් ඔයාලට ආයි එකතු කරගන්න පුළුවන් giveaway එක හරහා. ඒක ගැනත් අද වීඩියෝ එකේ කතා කරනවා. හරි. ඉතින් ඔයාලා මේකේ register වෙලා නැත්නම් අලුත්ම කෙනෙක් නම් ඔයාලට පුළුවන් මම උඩින් කාඩ් එකක් විදියට දාන්නම්. මේකේ register වෙන්න ඕන link එක full video එකේ link එක. ඒක බලලා ඔයාලට පුළුවන් මේකේ register වෙන්න. register වුණාට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් project කීපයක් තියෙනවා. ඉතින් මේකේ testnet එහෙමත් තියෙනවා, testnet token. මෙන්න මේක ඔයාලට withdraw කරගන්න පුළුවන්. මෙන්න මේක testnet නෙමෙයි, මේ අනිත් ඒවා නම් testnet. ඒවත් කරගන්න මේ testnet එහෙමත් කරගන්න ඒකත් මේකේ කරන විදියටම තමයි ඔයගොල්ලොන්ට කරගන්න තියෙන්නේ. හරි. මම දැන් අපේ Telegram channel එකට යනවා. ඒකේ දාලා තියෙනවා මේකේ step ටික. මම screenshot එකක් දාලා තියෙනවා. ඒක මම ඔයාලට පෙන්නන්නම්. මොකද දැන් මම මේක කරගෙන තියෙන නිසා. හරි. අපේ මේ විදිහට Telegram channel එකට ඇවිල්ලා මම post එකක් දාලා තිබ්බ කලින්ම මේ විදිහට මම search කරගන්නවා. හරි. මේ තියෙන මෙන්න මේක තමයි post එක. අප්‍රේල් මාසේ දාලා තියෙන්නේ 13. එතකොට මෙන්න මේක තමයි ඔයාලා කරගන්න ඕන. මම step ටික මේකේ දාලා තියෙනවා. එතකොට ඔයාලා app එක අරගෙන මෙන්න මේ විදිහට ඔයාලා යන්න ඕන මෙතන project කියන එකට ගිහිල්ලා මෙන්න මේ airdrop එක තෝරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන participate කියන එක click කරන්න ඕන දෙවෙනියට. ඊට පස්සේ මෙන්න මේක close කරලා දාන්න. ඊට පස්සේ හරි ඒ විදිහට තමයි participate කරන්නේ. හරියට ඒක airdrop එක අරගන්න. ඒ වගේම මම ඔයාලට පෙන්නන්නම් අනිත් testnet airdrop ටිකත් කොහොමද add කරගන්න කියලා. මෙන්න මෙතන මම ඒවා ටිකක් දාලා තියෙනවා. ඒක නම් දෙසැම්බර් මාසයේ ගිය අවුරුද්දේ දාලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට airdrop එකට යන්න. ඊට පස්සේ
ඔයාලා මේ පළවෙනිටම එද්දි මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා participate කියන එක දෙන්න. මෙන්න මෙතන airdrop කියන එකට ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මේ විදිහට අනිත් ඒවටත් ගිහිල්ලා මෙන්න මෙතනින් දෙන්න තියෙනවා. මේ ටාක්ස් එකේ නම් මෙන්න මෙතන දවසින් දවස මේවා ක්ලේම් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට තුනම ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මයිනින් වෙනවා පෙන්නනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ක්ලේම් කරගන්න පුළුවන්. දවසට එකපාරක් හරි මේක අනිවාර්යෙන් ක්ලේම් කරගන්න. නැත්නම් මේක සස්පෙන්ඩ් වෙනවා. ඔයාලගේ account එක తాවකාලිකව. ඒක නිසා කරගන්න ඒක මිස් කරගන්නේ නැතුව. හරි. ඔන්න ඒකත් කියලා දුන්නා. හරි. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට දැන් මගේ app එකට ඇවිල්ලා ඉන්නේ. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මයිනින් වෙන ඒවා මෙන්න මෙතනින් ක්ලේම් කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් 15 කියලා අයිකන් එකක්. ඒක 25 වුණාට පස්සේ මේක ස්ටොප් වෙනවා මයිනින් වෙන එක. ඊට කලින් ඔයාලා මෙන්න මෙතන ක්ලේම් කරගන්න ඕන මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතනට බැලන්ස් එකට එකතු වෙනවා ඔයාලගේ amount එක. හරිද? ඔන්න ඔය විදිහට තමයි ක්ලේම් කරගන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන අර ප්‍රොජෙක්ට් එකට ගිහිල්ලා ඔයාලට මෙතන තා පොඩි දෙයක් තියෙනවා. මෙන්න මේ exit airdrop කියන එක ක්ලික් කරන්න යන්න එපා ඔයාලා. ඊට පස්සේ එහෙම කරොත් ආය මේකට සහභාගී වෙන්න ඕන අර මුලින් ඉඳන්ම. හරි. එතකොට මෙන්න මේකේ මේ test net ඒවත් තියෙනවා. ඒවත් අනිවාර්යෙන් ඔයාලා enable කරගන්න. මේක test net නෙමෙයි. ඒක අපිට මෙයාලගේ exchange එක launch වුණාට පස්සේ අපිට මේවා withdraw කරගන්න පුළුවන්. ඉතින් coin එක ඔයාලට මතක ඇති $5-6කට වගේ ගියා. ඉතින් ලොකු profit එකක් හැමෝම එකෙන් ගත්තා withdraw කරපු කට්ටිය. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන mining වෙන hash ප්‍රමාණය කියන්නේ mining වෙන speed එක වැඩි කරගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒකත් මම කියලා දෙන්නම්. ඊට කලින් මෙන්න මෙතන giveaway කියලා එකක් තියෙනවා. ඒකෙන් තමයි ඔයාලට අර coin එක ආයේ මේ giveaway එක හරහා ලබා දෙනවා. එතකොට මේ තියෙන්නේ මට හම්බෙච්ච coin මේ විදිහට යන්න පුළුවන්. ඔය තියෙන්නේ මට හම්බෙච්ච coin. එතකොට ඩොලර් මෙතන $888 ඉඳන් ඔයාලට 0.01 වෙනකන්. ඒ කියන්නේ 0.01 ඩොලර් ඉඳන් $888ක් වෙනකන් මේකේ වින් කිරීමේ chance එක තියෙනවා. ඉතින් මේකේ දවසට පොඩි ගාණක් හරි එනවා. මට දවසට 0.1ක් ඇවිල්ලා තියෙනවා. $1ක් ඇවිල්ලා තියෙනවා. එතකොට 0.1 ඔය විදිහට ගොඩක් ඇවිල්ලා තියෙනවා මේ. ඉතින් දවසට පොඩිම ගාණ හරි ඔයාලට හම්බ වෙනවා. මම කරන හැටි ඔයාලට කියන්නම්. මේක මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් POW කියලා අකුරු තුනක් තියෙනවා. හරිද? එතකොට මෙන්න මෙතන ඔයාලගේ තියෙන්න ඕන available votes කියලා අන්න මෙතන ගාණක් තියෙන්න ඕන. ඔයාලගේ සමහර විට බිඳුව ඇත්තේ ඒක ඔයාලට වැඩි කරගන්න පුළුවන් යාළුවන්ට ඉන්වයිට් කරලා. ඒ විදිය තමයි තියෙන්නේ මේකේ මෙන්න මේ vote ප්‍රමාණය වැඩි කරගන්න. එතකොට මේකේ මේ ඔයාලට vote 500ක් හම්බුණා කියමුකෝ. ඒක අඩු වෙවි යනවා ඔයාලගේ යාළුවා ඊට පස්සේ ඇඩ් උනේ නැත්තම්. සතියෙන් සතිය මේක අප්ඩේට් වෙනවා. දවසේ හවස 5:00 වගේ තමයි මේක ආයෙ රීනියු වෙන්නේ. ඔයාලට ආයෙ මෙතන vote කරන්න පුළුවන් 5:00 පස්සේ. එතකොට මෙන්න මෙතන මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් කලින් දවසේ මොන අකුරද වින් කරලා තියෙන්නේ කියලා. කලින් දවසේ P අකුරනේ. එතකොට කලින් දවසේ P අකුර නිසා මම අනිත් ඒවට දානවා ටිකක් වැඩිපුර. මං ගාව 100යි තියෙන්නේ. මේවට 40 වගේ මේ විදිහට බෙදලා දානවා. ඔයාලට කැමති ගානක් දාන්න පුළුවන්. මම 3ටම කොහොමද දානවා. ආයෙත් කොහොමත් මේ P අකුරත් එන්න පුළුවන් chance එකක් තියෙන නිසා. එතකොට කොහොමත් මෙන්න මේ ගාන අපිට 0.01ක් හරි අපිට ඩොලර් එනවා. ඒක නිසා 3ටම දාන්න. එතකොට ඔයාලට මේ my කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට හම් වෙලා තියෙන ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඩොලර් 888ක් එහෙම හම්බුනොත් මේ නිකන් ඉඳලා ඔයාලට මේ පොඩි දේ කරලා ලොකු chance එකක්. ඒක මිස් කරගන්න එපා. හරි.
ඊට පස්සේ ඔයාලගේ එතන වොට් ගාන වැඩි කරගන්න පුළුවන්. මෙන්න මෙතන rules කියලා එකක් තියෙනවා. rules කියන එකට එහා පැත්තේ income කියලා එකක් තියෙනවා. අන්න එකට ගියාට පස්සේ ඔයාලගේ refer link මෙන්න මෙතනින් ලබා ගන්න පුළුවන්. මෙතන copy කරගන්න පුළුවන්. මේ copy link කියන එක click කරලා ඊට පස්සේ ඒක යාළුවන්ට යවලා ඔයාලට පුළුවන් යාළුවා හරහා මේ වොට් ප්‍රමාණය මෙතන හම්බෙන වොට් ප්‍රමාණය වැඩි කරගන්න. හරි. ඉතින් මෙන්න මෙතන ඔයාලගේ ටීම් එක බලා ගන්න පුළුවන්. මෙතන ටීම් කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට යාළුවෝ ඇඩ් වෙලා තියෙනවා නම් එයාලගෙන් මේ මගේ නම් ගොඩක්ම කට්ටිය මේකට දැන් සහභාගී වෙන්නේ නැහැ වගේ පරණ කට්ටිය. හැබැයි අලුත් කට්ටිය ඉන්නවා. මේ මෙන්න මේ විදිහට ඇවිල්ලා බලන්න ඔයාලා ඉන්වයිට් කරනවා නම් එයාලගෙන් පළමු සතිය වගේ මෙන්න මේ විදිහට ඔයාලට රිවෝඩ් හම්බෙනවා. එයාටත් රිවෝඩ් හම්බෙනවා පළවෙනි සතිය වගේ. එතනින් පස්සේ නම් හම්බෙන්නේ නැහැ. ඒවත් ඔයාලා ඇවිල්ලා බලන්න. හරි. ඒවත් ඒ විදිහට ක්ලේම් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන හැෂ් එක බලා ගන්න පුළුවන්. ඒක වැඩි කරගන්න පුළුවන්. මෙන්න මෙතන gift card යාළුවන්ට ෂෙයා කරලා. මෙතන use gift card කියලා එකක් තියෙනවා. අන්න ඒක මම ඔයාලට gift card එකක් දාලා තියන්නම්. අපේ gift card ටිකක් මේ වගේ අපේ Telegram channel එකේ. ඒකේ link එක මම ඔයාලට comment එකක් විදිහට දාලා තියන්නම්. මෙන්න මෙතන use gift card කියන එක click කරලා ඔයාලට පුළුවන් ඒ code එකක් gift card යටතේ තියෙන code එකක් මම දාලා තියන්නම් මාතෘකාවත් එක්කම. ඒ යටතේ තියෙන code එක මෙන්න මෙතෙන්ට දීලා confirm දෙන්න. දුන්නාට පස්සේ ඔයාලගේ hash එක එහෙම වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඕනනම් ඔයාලගේ තියෙන ඒවා ඊට පස්සේ යාළුවන්ට share කරන්න පුළුවන්. මෙන්න මේක කරන්න පුළුවන් ඔයාලගේ account එකට කරන්න පුළුවන්. එක account එකකට එකපාරයි කරන්න පුළුවන්. මේ gift card කියන එක. ඊට පස්සේ ඔයාලගේ account වල තියෙන මේ code තියෙන මෙන්න මෙතන මේ තියෙන මෙන්න මෙතන copy කියන එකෙන් copy කරගන්න පුළුවන්. මේ විදිහට code පහක් විතර තියෙනවා. මෙන්න මේවා ඔයාලට යාළුවන්ට send කරන්න පුළුවන්. අපේ group එකට ඇවිල්ලා ඔයාලට chat කරන්න පුළුවන්. ඒකේ ඔයාලට දාන්න පුළුවන් ඔයාලගේ code ටිකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලටත් ඒක වැඩි කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මෙතන option එකක් තියෙනවා hash card කියලා. ඉතින් මෙන්න මේකත් ඔයාලට මේ විදිහට මෙන්න මෙතන join ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ code එකක් යාළුවන්ට share කරන්න. මෙන්න මෙතන join කියන එක click කරාම ඔයාලට code එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් enter කරන්න. හරිද? එතකොට එහෙම නැත්නම් මෙන්න මේක click කරාම ඔයාලට පුළුවන් ඔයාලගේ code එකක් යාළුවන්ට share කරන්න. එතකොට මෙතන කී දෙනෙන්ට share කරන්න ඕනද කියලා select කරා මෙන්න මේ button එක click කරාම ඔයාලට මේක enable වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට code එක copy කරලා යාළුවන්ට ඒ code එක send කරන්න පුළුවන්. හරි. ඉතින් ওই ටික තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට මේ airdrop එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් giveaway එකෙන් ඔයාලට earn කරන්න පුළුවන්. තව මේ hash එක වැඩි කරලා මේවා mining ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම යාළුවන්ට invite කරලා මෙතනින් හම්බෙන ඒවා ගන්න පුළුවන්. giveaway එකෙන් ගන්න පුළුවන්. ওই විදිහට ගොඩක් තියෙනවා. ඉතින් මේක free මයි කරගන්න තියෙන්නේ. යාළුවන්ට මෙතනින් invite link එක ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් තව දෙයක් කියන්න තියෙනවා. අලුතෙන් මේක register වෙන කට්ටියට මෙන්න මෙතන මේ කියන එකට යන්න ඔයාලා app එක අරගෙන register වෙලා ඊට පස්සේ මේ personal setting කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන verification එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒක කරගන්න ඕන. නැත්නම් මේක use කරන්න බෑ. ඒක නිසා verification එක කරලා තමයි අර වැඩ ටික කරන්න වෙන්නේ. මෙන්න මෙතන country එක select කරන්න තියෙනවා. ඒ වගේම ඔයාලගේ verification එක මෙතනයි දෙවෙනියට කරන්න තියෙනවා. මම මේකේ verification කරන හැටි හැම වීඩියෝ වලින් සඳහන් කරලා තියෙනවා. අපේ playlist එකකුත් තියෙනවා. ඒකත් බලන්න පුළුවන්. මේ සතෝසි app එකේ playlist එක අපේ channel එකට ගිහින් playlist යටතේ දාලා තියෙනවා. ඒකේ වීඩියෝ series එකක්ම තියෙනවා. ඒවා ටික බලන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි කරන්න තියෙන්නේ ඕගොල්ලන්ට මේක airdrop එකට සහභාගී වෙන්න. ඉතින් අනිවාර්යෙන් මිස් කරගන්න නැතුව කරන්න. මේ claim කරන එක අනිවාර්යෙන් දවසට එක පාරක් ඇවිල්ලා අනිවාර්යෙන්ම claim කරගන්න. නැත්නම් අපරාධේ mining වෙන්නේ නැහැ ඊට පස්සේ. හරි. ඔය ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා.
මේක මිස් කරගන්න නැතුව කරන්න. නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා. විශේෂයෙන් අර මේ කෝඩ් ටික මම දාලා තියන්නම් අපේ Telegram channel එකේ. ඒකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ කෝඩ් ටික. හරි. එහෙනම් හැමෝටම ජය වේවා.